ಅನಸ್ತಾಸಿ ಅವರೊಂದೆ ಮೆಂಬರ್ ಮಾಸ ಏಕಲಸ್ವಿನಿಂದ ಅಲು ಚಿತ್ರಪಟ ಅಲು ಅಧ್ಯಕ್ಷ ಗೋಡೆಗೆ ಬಹು ಪ್ರದೀಪ್ ಮಹೇಶ್ ಲೀನಗೆ. ಪ್ರದೀಪ್ ಮಹೇಶ್ ಲೀನಗೆ ವರ್ತಮಾನೆ ಟೆಲಿವಿಷನ್ ಗುರುತಿಯ ನಿಯರಿ ತಮ್ಮೆ ಸಿರಸ ಟಿ ವಿ ಆಯ್ತಿನಿಂದಮೈ ಬಹು ಕಂಡು ಕರಾಣಿ. ಇವೆ ಪ್ರದೀಪ್ ಮಹೇಶ್ ಲೀನಗೆ ನಿರ್ಮಾಣ ಕರ್ಭೂಮಿ ಚಿತ್ರಪಟಿಯ ನಿಷ್ಪಾದನೆ ಕರೆ ನಿಶಾಂತ್ ಪ್ರದೀಪ್. ನಿಶಾಂತ್ ಪ್ರದೀಪ್ ಚಿತ್ರಪಟ ಅಧ್ಯಕ್ಷ ಗೋರೆ ನಿಷ್ಪಾದಕವರೇ ಸಿನಿಮಾ ಶಾಲಾ ಹಿಮಿಯ ನಡುವೆ ಸಂಸ್ಕರಣ ಶಿಲ್ಪಿ ಮುಳ್ಳತ ಅವರು ತಮೈ ಚಿತ್ರಪಟ ನಿಷ್ಪಾದಕವರೇ ಕಟ್ಟಿನ ಅಲು ಅಧ್ಯಕ್ಷಕರು ಕೂಡ ಅವಸ್ಥಾವ ದೂರಿ. ಹೀರೋ ನೀರು ಒಣ್ಣೆದು ವೇಡಾನ ಗಲಿ ಮೊಳೆ ಆಗ್ನದ್ದ ಓಯ್ ಬಲ್ಲ ಮಗೆ ವೈಫ್ಟ್ ಪೆನ್ನ ಮೆತಲಿ ದಿಬ ಮೆತಲಿ ದಿಬ ನಿವಾಸ ಸಂಕೀರ್ಣ ಅದರವಾದೆ ರವೀಂದ್ರ ಹಂಬಿನ ಮೇ ಅಲು ಬೈಸಿಕಲ್ ಲೇಖ ಟ್ಯಾಗ್ ಕೇಳಿದ ಇಟ್ ಬಸ್ಸೇ ಮೇ ಅಲು ಬೈಸಿಕಲ್ ಲೇಖ ಹಿಂದ ಮೇ ಅನಿಕ್ಲ ಮೇಲೆ ಕೊಡಿ ಈರ್ಸಿಯ ಬಗ್ಗೆ ರವೀಂದ್ರ ದೇಕ್ಕ ಇಚ್ಚರ ಯಾಳು ಎನ್ನ ಪಡಿ ಪಡಿ ಅಸಂಬಿ ಕಾಣು ಅತಿ ವೇಣು ಡನ್ಸ್ಟನ್ ಕೆಲ ಹೇಗೆ ಮೇ ಮೇ ಅತ್ರ ಯಾರು ಕವೇ ಯಾ ಮೇ ಯಾಳು ಮೇ ಮೇ ಪಡಿ ದೇಕ್ಕ ಯಾ ಮೇ ಅತ್ತೆಕ್ಕ ಇಚ್ಚರ ಯಾಳು ನೆ ಏ ಯಾ ಹಿಟಿಯ ಏ ಪಲಾತೆ ದೇ ಯಾಟ ಮೇ එයාටයි ඩන්ස්ටන්ටයි ඩන්ස්ටන් තාත්තටයි මේ බල්ලා කියන එකනාගේ මවිල් බොම අසාත්මිකයි. ඊට පස්සේ මේ එනිසා මේ ගොල්ලෝ මේ සතුන්ට අකමැති. ඩන්ස්ටන්ට යතරේ විරත ප්‍රශ්නයක් උදා මෙන්න නේද කියෙද්දි යනවා. ඊට පස්සේ මේ නිසා එයා වැඩිය සෙල්ලමට ගන්න නැහැ. මොකද හැම වෙලාවම ආවොත් ගෝරියා. ඊට පස්සේ කොයි හැටි වෙතත් අන්තිමට මේ රවින්දුයි අනික් යාළුවෝයි හෙවින් සැරේ මිත්‍ර වෙනවා ක්‍රිකට් ක්‍රීඩා තරගයක් එක්ක. ඔන්න ඔය අතරේ මේ ඩන්ස්ටන්ට යාගේ තාත්තට මේ නීරෝ හින්දා අනිත් කැටල වලට මුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් මේගොල්ලන් ප්ලෑන් එකක් ගන්නවා නීරෝව මේ නිවාස සංකේතයෙන් ඉවත් කරන්න. ඒකට මේ දේශපාලන මැදිහත් වීම පවා යෙදෙනවා. හැබැයි ඒකට හරියන්නේ නැත්තේ මේ කුඩා කොළු පැටව දෙක ඊට එරෙහිව කටයුතු කරන නිසා. ඉතින් මේ මේ නිසාම ඩන්ස්ටන් එයාගේ තාත්තයි මේ අනික් අය ඉතරෝ ටිකත් එක්ක ආරවුලට ගැතුනා මේ නීරෝව බේරා ගන්නට. මෙන්න මේ කතන්දරය තමයි මේ ලකු රමාන් කතන්දරය තමයි හීරෝ නීරෝ චිත්‍රපටයට පාදක වෙන්නේ. නිශාන්ත ප්‍රදීප් මෝර්ටිගේ නිෂ්පාදනය කරපු මේ චිත්‍රපටයේ කතාව දිවස් තිර රචනය සහ අධ්‍යක්ෂණය ප්‍රදීප් මහේෂ් ලියර්ගේ කැමරා අධ්‍යක්ෂණය විමර්ශන රත්නායක සාන්ත රූපස්සරගෙන සංස්කරණේ චාමර චතුරංගගෙන සංගීත අධ්‍යක්ෂණය හා ගීත නිර්මාණය සමිල් ජේගෙන ගීත රචනා කරේ අංජන යසිරු කවිෂන් ජේසූර්ය දිනාල් කොමසාරෝ සමග මෙයාව අලුත් හින්දි ගීතය මේ තමයි සිංහල චිත්‍රපටය කතා වූ තුන්වෙනි හින්දි ගීතය සම්රන් හසන්ගෙන චිත්‍රපටයේ ගීත ගායනා කළේ සිරස පොඩ්ඩන්ට පුළුවන් වැඩසටහනට සහභාගී වූ කුඩා දරුවන් අහගන්න දැස් අයාගෙන සුනකටවත් බෑ ඉස්සරගෙන තිරක්ෂ ජාතකයේ මේ ගීතේ හින්දි ගීතේ ගායනා කළා. අකිල අබේරත්න දිලිප් මధుරංග පත්මි අබේසිංහ ප්‍රමිෂ්කා ජයවිල සුගත් දේවපති නායක එහි සහාය අධ්‍යක්ෂකවරු වුණා. ඒ වගේම සුනෙත් නන්දලාල් කළ අධ්‍යක්ෂණින් සෑම් පෙරේරා සහ ගාමිණී කොස්තා අංගරචනින් ස්පෙරෝසා ප්‍රින්ස් අසාද් ලලිත් පෙරකුම් නීල් කුමාර නැටුම් අධ්‍යක්ෂණයෙන් සුජීව තාංගම නිෂ්පාදන කරුණාකරත්වයෙන් චින්තන රණසිංහ සබ්ද සංයෝජනයෙන් අමිල මධුවන්ත වර්ණ සංයෝජනයෙන් හීරෝ නීරෝ චිත්‍රපටයට දායක වුණා. පරිගණක සජීවීකරණය ඩන්ස්ටන් මංචනකින් චිත්‍රපටයේ ප්‍රධාන චරිත නිරූපණය කළ සංගීත වීරරත්න මහින්ද පතරගේ නිල්මිණි තෙන්නපෝ නිරෝෂන් ජේසිංහ දුරිකා මාරපන ඒ වගේම සොප්‍රකට ව්‍යවසායිකාවක් වන ඔටාරා ගුණවර්ධන ඔටාරා මුල්ලතාවට තමයි මේ චිත්‍රපටයේ රඟපෑවේ. පචිත් තනුර චනුක මදුෂාන් මලිදු තිවං නිහිදු ඔමාල් සොනාල් ස්ටේෆන්
పోషిణి నదీ కుమారి, రోహన్ ఆవిన్, మనోజ్ విక్రమసింగ్, తిరిన లక్షాన్, చిత్రపటి లమా చరిత నిరూపణేకల అవిందు లెస రంగప్రయాగి పవి తను మే అరత్ చెమి జిషాన్ అవిందు దిల్లాన్ హసిత నిరోషన్ చలన నిషి వర్ష ఋషి విశ్వ శశి మందిర ప్రభాశ్వరి సుపిపి కరుణారత్న లక్షిక ఫొన్సేక సజీవ మల్మాల అరచి బనురమలి ఎట్టి అరచి సంగీత తదాని అంజలి దియనగే కుమారి సేనారత్న ఓంతి రాణస్కల హంసిక ప్రసాదిని దినుష జయవర్ధన అమర పద్మశాంత చమింత జయసూరి సుగత్ జానక ఉదార రాణసింగ్ కిచ్చిర విక్రమసింగ్ అసుంత రాణసింగ్ ఫాతిమా విష్ణుఫ్ థోమస్ అల్విస్ వేతన శ్యామలిక వరుణి శశికళ పద్మ భోషిని సమన్ వీరసిర్ అంజిత్ దయస్ ఇతాసమన్ మర్యాది మీ చరిత్ర నిరూపణి కదా ఇవగే రోహిత సిల్వా రంజన్ రామనాయక మీ గరు ఎదుగా మితమై హీరో నీరో